ආයුබෝවන් දරුවනේ ඔයාලා හැමෝවම ඉතාමත්ම ආදරයෙන් මගේ YouTube නාලිකාවට පිළිගන්නවා. මං අද වීඩියෝ එකෙන් කරන්නේ මේ have to be සහ has to be ගැන. මේ have to be සහ has to be ගේ තේරුම වෙන්නේ වෙලා තියෙනවා එහෙමත් නැත්නම් සිද්ධ වෙලා තියෙනවා කියන එක. මේ has to be සහ මේ have to be passive voice ඒ කියන්නේ කර්මකාරක වාක්‍ය ගොඩනගන්න තමයි අපි භාවිතා කරන්නේ. අපි දැන් බලමු මේ has to be සහ have to be සමග භාවිතා කරන objects කර්මයන් මොනවාද කියලා. අපි has to be එක he she it singular nouns ඒ කියන්නේ ඒක වචන නාමපද object එක. ඒ කියන්නේ කර්මය විදිහට භාවිතා කරනවා. have to be සමග I we you they සහ plural nouns ඒ කියන්නේ බහුවචන නාමපද අපි object එක විදිහට භාවිතා කරනවා. එතකොට අපි has to be ව ඒක වචන වාක්‍ය ගොඩනගන්න භාවිතා කරනවා. have to be ව අපි බහුවචන වාක්‍ය ගොඩනගන්න භාවිතා කරනවා. අපි දැන් වාක්‍ය ගොඩනගනකොට singular nouns සහ plural nouns ඒ කියන්නේ ඒක වචන නාමපද සහ බහුවචන නාමපද ඔබ්ජෙක්ට් එක. ඒ කියන්නේ කර්මය විදියට ගන්නෙ මොනවාද කියලා මම උදාහරණ වශයෙන් පෙන්නනවා. singular nouns කියලා කියන්නේ ඒක වචන නාමපද විදියට අපි අරගන්නවා. this කියන්නේ මේක, vehicle වාහනය, money මුදල් කියන එක ඒක වචනයි. account කියලා කියන්නේ ගිණුම, house කියලා කියන්නේ නිවස. මේ වගේ objects අපි භාවිතා කරනවා ඒක වචන වාක්‍ය ගොඩනගනකොට. plural nouns බලමු අපි බහුවචන නාමපද these කියලා කියන්නේ මේවා, vehicles කියනවා වාහන, houses කියනවා ගෙවල්, accounts කියලා කියනවා ගිණුම්, bills කියලා කියනවා බිල්පත්. අපි මේ වගේ objects භාවිතා කරන්නේ බහුවචන වාක්‍ය ගොඩනගනකොට. අපි දැන් බලමු මේ has to be සහ have to be භාවිතා කරලා කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා මම උදාහරණ කීපයක් අරගෙන තියෙනවා. English has to be learned. සිංහල තේරුම වෙන්නේ ඉංග්‍රීසි ඉගෙන ගැනීමට සිදු වෙලා තියෙනවා කියන එක. මෙතනදී English කියන object එක ඒක වචන singular නිසා අපි has to be ව අරගෙන learn කියන ක්‍රියාපදයේ past participle එක learned ව අරගෙන තියෙනවා. එතකොට English has to be learned සිංහල තේරුම වෙන්නේ ඉංග්‍රීසි ඉගෙන ගැනීමට සිදු වෙලා තියෙනවා කියන එක. උදාහරණ අංක 2 these books have to be read සිංහල තේරුම වෙන්නේ මේ පොත් කියවන්නට වෙලා තියෙනවා කියන එක. මේ වාක්‍යයේ these books කියලා කියන්නේ object එක plural බහුවචනයි. ඒ නිසා have to be ව භාවිතා කරලා තියෙනවා. read කියන ක්‍රියාපදයේ past participle එක read ව අරගෙන වාක්‍යයේ ක්‍රියාපදයේ විදියට භාවිතා කරලා තියෙනවා. උදාහරණ අංක 3 this problem has to be solved සිංහල තේරුම වෙන්නේ මෙම ගැටලුව විසඳ ගන්න වෙලා තියෙනවා කියන එක. මෙතනදී this problem කියලා කියන්නේ object එක ඒක වචනයි. ඒ නිසා අපි has to be භාවිතා කරලා solve ගේ past participle එක භාවිතා කරලා තියෙනවා. ඊළඟ උදාහරණය this program has to be changed සිංහල තේරුම වෙන්නේ මෙම වැඩසටහන වෙනස් කිරීමට සිදුව තියෙනවා කියන එක. this program කියන object එක singular ඒ නිසා අපි has to be භාවිතා කරලා change ගේ past participle එක භාවිතා කරලා තියෙනවා. ඊළඟ උදාහරණය further investigations have to be done සිංහල තේරුම වෙන්නේ වැඩිදුර පරීක්ෂණ කළ යුතුව තියෙනවා කියන එක. මෙතනදී further investigations කියන එක තමයි object එක වෙලා තියෙන්නේ. යා plural බහුවචනයි. ඒ නිසා අපි have to be ව භාවිතා කරලා do ගේ past participle එක done ව භාවිතා කරලා තියෙනවා. අවසාන උදාහරණය new books have to be bought සිංහල තේරුම වෙන්නේ අලුත් පොත් මිලට ගනු ලැබීමට සිදුව ඇත කියන එක. මේ වාක්‍යයේ new books කියලා කියන්නේ object එක plural බහුවචනයි. ඒ නිසා අපි have to be භාවිතා කරලා තියෙනවා buy කියන ක්‍රියාපදයේ past participle එක bought ව අරගෙන වාක්‍යයේ ක්‍රියාපදයේ විදියට භාවිතා කරලා තියෙනවා. ඊළඟට බලන්න මාතෘකාව turn into English ඉංග්‍රීසියට හරවන්න කියලා මම සිංහල වාක්‍ය 8ක් දාලා තියෙනවා. පළවෙනි වාක්‍යය ඕන්ව සැක කරන්න සිද්ධ වෙලා තියෙනවා.
උදාහරණ අංක 2 මෙම වාහනය විකුණන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 3 ඔවුන්ව අත්අඩංගුවට ගන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 4 සල්ලි හම්බ කරන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 5 මේ බිල්පත ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 6 අලුත් ගිණුමක් අරඹන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 7 ගෙයක් කුලියට ගන්න සිද්ධ වෙලා තියෙනවා. අංක 8 ඔහුව නෙරපීමට සිද්ධ වෙලා තියෙනවා කියන එක. අපි දැන් බලමු මේ වාක්‍යවල ඉංග්‍රීසි උත්තර මොනවද කියලා. අපි අවසාන වශයෙන් බලමු මේ සිංහලෙන් දුන්න වාක්‍ය 8 ආන්ස්ක්‍රිප්ට් එක උත්තර මොනවාද කියලා. අංක 1 they have to be suspected. අංක 2 this vehicle has to be sold. අංක 3 they have to be arrested. අංක 4 money has to be earned. අංක 5 this bill has to be paid. අංක 6 a new account has to be started. අංක 7 a house has to be rented. අවසාන එක අංක 8 he has to be sacked. සිංහල වාක්‍යයට වෙනම අරගෙන ඉංග්‍රීසි උත්තර ඔයාම තනියම හදලා මගේ ආන්සර්ස්ක්‍රිප්ට් එක චෙක් කරලා බලන්න පුළුවන් නම් හොඳයි. මේ වගේ පාඩම් බලන්න මගේ YouTube නාලිකාව subscribe කරන්න.